තරිඳුලාට යන්න තහනම් මුහුරත්තුලට. ඕන්න මේ ඇවිල්ලා අපේ ලෝකයෝ පුල පුලා බලා ඉඳපු වැඩක්. තිසර ඉඹුලානගේ දෙවන සිනමා නිර්මාණය මෝඩ තරිඳු චිත්‍රපටයේ මැලිබන් ටෙම්පෝ හැපේ කට ගැස්සෙන රසේ විශේෂ දර්ශනය පැවැත්වුණ හැටි තමයි ඉතින් මේ. කලාකරුවන්, මාධ්‍යවේදීන් සහ විශේෂ ආරාධිතයින් පිරිසක් මේ සඳහා එකතු වෙලා හිටියා. මේවා අහලා මෝඩ තරිඳු ඇත්තටම මෝඩද කියලා බලන්න නම් ඉතින් අපේ ලෝකයින්ට තව ටික දවසක් ඉවසගෙන ඉන්න වෙනවා. අපේ මුළු ටීම් එකම ඇත්තට ලොකු සහයෝගයක් දුන්නා සොෆියා කියන චරිතය සාර්ථක වෙන්න. ඉතින් ඒ හැම කෙනෙක්ටම මං ස්තුතිවන්ත වෙනවා. කතාව පුරාවටම ඔයගොල්ලන්ට හිනා වෙන්න පැය දෙකක් පුරාවට විඳින්න පුළුවන් චිත්‍රපටයක්. ජීවිතේ සිනමාව ඇතුලේ නොවිඳගත්ත දෙයක් විඳින්න පුළුවන් විදිහක් තමයි මං හිතනවා මෝඩ තරිඳු කියන්නේ. මං හිතනවා ඒක තප්පරයක්වත් වෙන අවධානයකට නොයවා චිත්‍රපටය තුළම ජීවත් වෙන්න පුළුවන් චිත්‍රපටයක්. හාස්‍ය සහ අපේ දුක සතුට හැමදේම ආදරය හැමදේමත් එකතු වෙලා දේශපාලනය අපේ කර්මය හැම දෙයක් එක්කම නිර්මාණය වෙච්ච අපූර්ව චිත්‍රපටයක්. ඉතින් බොහොම ආදරයෙන් ආරාධනා කරනවා මෝඩ තරිඳු අනිවාර්යෙන්.